ඩොක්ටර් මේ අහන්න පුළුවන් නම් මට කියන්න වසර කිහිපයක මතකයක් පුළුවන්ද සදාටම මකන්න? ස්ලීපින් ටැබ්ලට්ස් නෑ. ඒවට නින්ද යන්නේ නෑ ඩොක්ටර්. ඔමෙප්‍රසෝල් නෑ. මේ පපුවේ දැවිල්ල ගැස්ට්‍රයිටිස් වලට නෙවෙයි ඩොක්ටර්. මතකයක්. ඔව් ඩොක්ටර්. හිටිය ගමන් හරස් අතට හරියටම හෘද කපාටක හිර වෙනවා ඩොක්ටර්. හුස්ම ගන්නත් බැරිව ඇස් වලට කඳුළු පිරෙනවා ඩොක්ටර්. කවුරු හරි ඇඟ පුරා ඇල් පිණිති අනිනවා වගෙයි ඩොක්ටර්. ඇම්පිසිලින් පෙනිසිලින් ඇන්ටිබයොටික් විතරයිනේ ඩොක්ටර්. මට ඕනේ බෙහෙතක්. මතකය මකන ඩොක්ටර්. දැන් ලෙඩේ දන්නවද? එහෙනම් කියන්න ඩොක්ටර්. වසර කිහිපයක මතකයක් පුළුවන්ද සදාටම මකලා දෙන්න ඩොක්ටර්?